හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහට ලබා දී තිබූ ජනාධිපති ආරක්ෂක කොට්ටාශයේ ආරක්ෂාව ඊයේ සිට වත්මන් ජනාධිපතිවරයා වෙත අනුයුක්ත කර තිබෙනවා. ඒ අනුව රනිල් වික්‍රමසිංහට හිටපු ජනාධිපති ආරක්ෂක කොට්ටාශයේ ආරක්ෂාව හිමිවන බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය සඳහන් කළේ. ජනාධිපතිවරයෙකු දූරේ දරන කාල සීමාව තුළ ඔහුට හෝ ඇයට එම ආරක්ෂාව සලසනු ලබන්නේ ජනාධිපති ආරක්ෂක කොට්ටාශය මගින්. එහෙත් දුරෙන් විශ්‍රාමයාමෙන් පසු එම ආරක්ෂාව හිටපු ජනාධිපති ආරක්ෂක කොට්ටාශයට පැවරෙනවා. ඒ අනුව මේ දක්වා හිටපු ජනාධිපතිවරු 7 දෙනෙකුට එවැනි ආරක්ෂක ඒකක 7ක් පිහිටුවා අවශ්‍ය ආරක්ෂාව ලබා දී ඇති අතර රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිවරයා වෙනුවෙන් 8 ආරක්ෂක ඒකකයේ පිහිටුවීමටයි නියමිතව ඇත්තේ. හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ආරක්ෂාව ඉවත් කර ඇති බවට මේ වන විට පළවන වාර්තා සම්බන්ධයෙන් කළ සොයා බැලීමකදී මෙම කරුණු හෙළි වුණේ. පොලිසිය ජ්‍යේෂ්ඨ නිලධාරියෙකු කියා සිටියේ තනතුරෙන් ඉවත් වූ වහාම එම තනතුරට අදාළ ආරක්ෂකයන් ඉවත් කිරීම සිදු නොකරන අතර එය ක්‍රමක්‍රමයෙන් ආරක්ෂාව ඉවත් කිරීම සාමාන්‍ය දෙයක් බවයි. මේ පිළිබඳව ඔබගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න යන්නත් අමතක කරන්න එපා.